ආයිබෝවන් ඔයාලට කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට වීඩියෝ එකෙන් කරන්න යන්නේ නියම පැණි අප්ප පැරණි ක්‍රමයට හදාගන්න විදිය. කිසිම පිපුම් කාරකයක් දාන්නේ නැහැ, ඊස්ට් අප්ප සෝඩා දාන්නේ නැහැ. අප්ප තාච්චියේ ඊටමත්ම ලේසියෙන් හදාගන්න පුළුවන්, ගොඩාක් රසයි, වගේම ක්‍රිස්පියට හදාගන්න පුළුවන් මේ විදියට. ඉතින් මම ඔයාලට ගොඩාක් ලේසියෙන් හදාගන්න පුළුවන් පැණි අප්ප රෙසිපි එකකුත් කළා මීට කලින්. ඉතින් හොඳ ප්‍රතිචාර තිබුණා. ඉතින් ඒකෙදි සමහර කියලා තිබුණා නියම පැණි අප්ප පැණි දාලා හදන විදිය වීඩියෝ එකෙන් කරන්න කියලා. ඉතින් මේ ක්‍රමයට පැණි අප්ප හදාගත්තම ඔයාලට කිසිම බයක් වෙන්න ඕන නැහැ. ગેස්ට්‍රයිටිස් තියන අයට, ඒ වගේම ගර්භණී මාතාවන්ට ඊස්ට් අප්ප සෝඩා හොඳ නැහැ ඒ අයට මේ විදියට හදලා කන්න පුළුවන්. ඉතින් මම ලේසියෙන්ම මේක හදන විදිය කියලා දෙනවා. රැඳිලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක. ඉතින් මේකට ඔයාලා සාමාන්‍යයෙන් වේරුණු පොල් ගෙඩියක් මේ විදිය පොල් ගෙඩියක් අරගන්න ඕන නම් ගොඩාක් හොඳයි. ඒකේ වතුර ටික අරගන්න ඕන ඉස්සෙල්ලාම ඔයාලා අප් වලට ගන්න පොල් ගෙඩියෙම වතුර ටික අරගන්න. ඉතින් මම බින්දලා ඒකේ තියෙන රොඩු අයින් කරලා මේ වතුර ටික අරගෙන ආවා. ඊට පස්සේ මම හාල් ටික කොටා ගත්තා ගෙදර පෙඟෙන්න දාලා බ්ලෙන්ඩර් එකේ. හාල් මේ කප් එකෙන් එකයි ගත්තේ. ඒකෙන් පිටි ටික තමයි මම මේ කොටලා හලලා හදාගෙන තියෙන්නේ. ඉතින් අපි බලමු හාල් කප් එකකින් පිටි කොච්චරක් එනවද කියලා. මම මේකෙන් මැනලා බැලුවා ඒ කෝප්පෙම්ම 2මාරක් හරියටම තිබුණා. ඉතින් හාල් වලට වඩා පිටි වැඩි වෙනවා කොටනකොට. ඊට පස්සේ මම ඒ ටික දාගෙන ඒකට එකතු කරගත්තේ සීනි මේස හැන්දක්. ඊට පස්සේ ටිකක් කලවම් කරලා පොල් වතුර ටික ටික දාලා මේක අනා ගන්න ඕනේ. ඉතින් ලුණු දාන්න එපා දැම්මම. පොල් වතුරින් තමයි මම අනාගෙන මේක තියාගන්න යන්නේ. ඉතින් පොල් වතුර සීනි කියන්නේ අපේ ස්වභාවික පිපුම්කාරක. ඉස්සර අපේ අම්මලා ඊස්ට් අප්ප සෝඩා දැම්මේ නැහැ. මෙහෙම තමයි අප්ප හදන්නේ. ඉතින් මම මීට කලින් සුදු අප්ප වීඩියෝ එකකුත් කළා. ඒකටත් මම ඊස්ට් අප්ප සෝඩා දැම්මේ නැතුව තමයි කළේ. මේ විදියට ස්වභාවික ක්‍රමයට පිපෙන් තියලා තමයි ගත්තේ. ඉතින් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. ඕන අය ගිහින් බලලා ඒ විදියට සුදු අප්ප හදාගන්නත් පුළුවන්. ඉතින් මට එක දෙයක් දාන්න අමතක වුණා. පාන් පිටි මේස හැඳි දෙකක් මේකට දාගන්නවා මම. ඒක අනිවාර්ය නැහැ. ඔයාලා කැමති නැත්තම් හරි, ඔයාලා ගෙදර නැත්තම් හරි ඕන නැහැ. මොකද ආප්ප ටිකක් ඝනකම වැඩි වෙනවා හාල් පිටි වලින් විතරක්ම හැදුවොත්. ඒ හින්දා පාන් පිටි මේස හැඳි දෙකක් මම එකතු කරනවා. එකතු කරලා මේක හොඳට අනා ගන්න. ගොඩක් දියාරුත් නැති, ගොඩක් ඝනකමත් නැති පිටි එකක් තමයි අපි හදා ගන්න ඕනේ. පොල් වතුර ටික ටික දාලා මේ ප්‍රමාණයට එන්න මේක අනාගෙන ඊට පස්සේ වහලා තියන්න ඕනේ. උලන් යන්නේ නැති වෙන්න හොඳට පොලිතින් එකකින් හරි මොකකින් හරි ආවරණය කරලා මේක පැය 12ක් විතර තියෙන තරමට හොඳයි. මොකද අපි ක්ෂණික දේවල් දැම්මේ නැති හින්දා මේක පිපෙන්න. මම දැන් මේක ලැහැත්ති කරේ හවස 6:00 විතර. මම මේක තියනවා හෙට උදේ වෙනකම්ම. ඊට පස්සේ පහුවෙන්ද උදේ 7:00 විතර තමයි දැන් මම හදන්න ගන්න යන්නේ. ඉතින් මම පොඩි රෙදි කෑල්ලක් අරගෙන මේ විදිහට ඒකට පොල් කුඩු ටිකක් දාලා ගැට ගහ ගන්න ඕනේ. මේ විදිහට අපිට ආප්ප තාච්චිය අතුල්ලන්න ඕනේ. ඉතින් ඔයාලට නාස්ටික් තාච්චි තියෙනවා නම් අරගන්න ප්‍රශ්නයක් නැහැ. නමුත් කොට මෙහෙම නැහැනේ. ඉතින් මම ආප්ප තාච්චිය පදම් කරගන්න විදිහ වීඩියෝ එකකුත් කරලා ඇති. ඉතින් ඕනම ආප්ප තාච්චියක් ගැලවෙන විදිහට ඒ විදිහට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඒ විදිහට හදලා ඒකට පොල් තෙල් ටිකක් දාලා දීසීකට දාලා තියන්න. ඉතින් ඊට පස්සේ මේකෙන් පොල් තෙල් ටිකක් අරගෙන ආප්පේ දාන සැරේට ගාගත්තාම අප්ප ගැලවෙනවා හොඳට. හැබැයි අප්ප තාච්චිය හොඳට පදම් කරගෙන තියෙන්න ඕනේ. පැණි අප්ප විශේෂයෙන්ම ගැලවෙනවා ටිකක් හොරයි. මොකද පැණි දාන හින්දා. ඊට පස්සේ මම ඇරලා බැලුවා මේක දැන් පැය 12ක් 13ක් විතර ගිහිල්ලා සාමාන්‍ය ගානට පිපිලා තියෙනවා. ඉතින් ඊස්ට් දාලා වගේ උඩටම එන්නේ නැහැ. අපිට එහෙම පිපෙන්න ඕන නැහැ. මේ ප්‍රමාණයට පිපුණාම හොඳටම ඇති. මේ බලන්න සැහැල්ලු ගතියට මේක ටිකක් ඇතුලෙන් බුබුලු වගේ ඇවිල්ලා පෙන වගේ ගතියක් තියෙනවා. ඉතින් මේකට අපි කිසිම දෙයක් දාලා නැතුව තමයි පොල් වතුරෙන් තමයි පිපෙන්නේ. දිවි සීන් ටිකක් දාලා. ඉතින් මේ ඇති අප්ප හදන්න අපිට. මම පොල් මිරිකලා ටිකක් වෙලා තියලා මේ බලන්න පොල් ටිකේ වතුර ටික අඩියට ගිහිල්ලා උඩ හොඳම හරිය මිදිලා වගේ තියෙනවා. ඉතින් පොල් ටිකක් වේලුණු ඒවා ගත්තාම එහෙම වෙනවා. ඊට පස්සේ මම පැණි ටිකක් අරගන්නවා. මේක පැණි දාලා හදන්න ඕන හින්දා. ඉතින් මේකට ඔයාලා පොල් කිරි මිරික ගනිද්දී වතුර ටිකක් දාලා ගොඩාක් උකුවට මිරික ගන්න. උකුවට මිරිකගෙන පුළුවන් නම් ෆ්‍රිජ් එකේ දාලා උඩට මිදෙන ටික අරගත්තා නම් තමයි ගොඩක්ම හොඳ. මේකෙත් ටිකක් උඩට මිදිලා තියෙනවා මම ටිකක් වෙලා තියුවේ හින්දා. ඉතින් එහෙම කරපුවාම අපිට පැණි ටිකක් වැඩිපුර දාලා හදා ගන්න පුළුවන්. නැත්තම් කිරි ගොඩ දාපුවාම පැණි දාන ප්‍රමාණය අඩු වුණාම පැණි රස නැතුව යනවා. ඉතින් මම කිරි ටිකක් දාලා මේ විදිහට කලවම් කරගත්තා. කිරි අඬු කෝප්පෙන් භාගයක් විතර වගේ දාගත්තා. මැටි කියන්නේ මිලිලීටර 75ක් 80ක් විතර වෙන්න වගේ කිරි දාගත්තා. මැටි හැබැයි හොඳ උකු මිටි පොල් කිරි. මම කිව්වා වගේ ෆ්‍රිජ් එකට දාලා ගන්න පුළුවන් නම් උඩ මිදින ටික දාලා මේ විදිහට කලවම් කරගන්න.
ඊට පස්සේ මම ලුණු එකතු කරගන්නවා ලුණු තේ හැඳි භාගයක් විතර. ඊට පස්සේ හොඳට කලවම් කරලා පැණියකින් දා ගන්නවා ටිකක් මේකට කෝප්පෙට අඬු කෝප්පකින් භාගයක් විතර දාලා ටික ටික මේක කලවම් කරලා අවශ්‍ය පදම හදා ගන්න ඕනේ. ඉතින් මම මේ එකතු කරන්නේ කිතුල් පැණි. ඔයාලටත් තියෙනවා නම් හොඳම පැණි හොයාගන්න මේකට. එතකොට ගොඩාක් රසට හදා ගන්න පුළුවන්. ඉතින් ලුණු ඇද්ද කියලා බලන්න. ඉතින් පැණි චුට්ටක් මම තව එකතු කරගන්නවා කෝප්පෙන් කාලෙකින් පංගුවක් විතර. ඔයාලට මේ පාට මදි කියලා වගේ හිතෙනවා නම් සීනි මේස හැඳි දෙකක් දාලා කැරමල් එකක් හදාගන්න. ඊට පස්සේ ඒකට පොල් කිරි මේස හැඳි 4-5ක් එකතු කරලා කැරමල් එක දිය කරගෙන මේකට දාගන්න. එතකොට මීට වඩා හොඳ පාටක් ගන්න පුළුවන්. මොකද සමහර පැණි වල පැණි පාට අඩු නිසා. ඔයාලට පේනවනේ මේ පදම මේ ප්‍රමාණයට එනකන් පැණි දාලා දිය කරගන්න. ඊට පස්සේ මම අප්පතාච්චිය රත් වෙන තියුවා. රත් වෙන තියලා කලින් හදාගත්ත පොල් කුඩු දාලා හදාගත්ත පොට්ටනියෙන් මම පොල් තෙල් තවර ගන්නවා මේ විදිහට. ඉතින් අප්පතාච්චිය හරියට පදම් කරගත්තා නම් කොච්චර කල් ගියත් ආප්ප ගැලවෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉස්සෙල්ලාම හොඳට පොල් තෙල් ටිකක් හැබැයි ගා ගන්න ඕනේ ඉස්සෙල්ලා මේක දා ගන්න කලින්. ඊට පස්සේ හැන්දක් දාලා මේ විදිහට ආප්පේ හදා ගන්නවා කරකවලා. ඉතින් මේ විදිහට කරකවලා වහලා තියන්න ලිප අඩු කරලා තියා ගන්න ඕනේ. ආප්ප දානකොට අප්පතාච්චිය ගොඩාක් රත් වෙලා වැඩි වුණොත් එහෙම ආප්පේ ඇකිලිලා ඇතුළට වැටෙනවා වටේ තැවරෙන්නේ නැහැ. ඒ නිසා ගින්දරසර ගොඩාක් වැඩි කරගන්න එපා. ඉතින් ටිකක් වෙලා යනකොට මේ විදිහට ලස්සනට ආප්පේ හැදිලා මේ බලන්නකෝ අපි ඊස්ට් ආප්ප සෝඩා දැම්මේ නැහැ කියලා නෑ හොඳට පිපිලා තියෙනවා මැද ලස්සනට ඇවිල්ලා. ඊට පස්සේ නැවත පොල් තෙල් ටිකක් ගාගෙන ආපහු එකක් දා ගන්නවා. මේක වහලා මේ විදිහට හදාගන්න ඊට පස්සේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් ලිපේ ගින්දර මේ ප්‍රමාණයට තමයි තියාගන්න ඕනේ කියන්නේ. ගොඩක් වැඩි කරගන්න එපා ඉක්මනින්ම කර වෙලා යයි. ඉතින් ඒ විදිහට මම ඔක්කොම පැණි අප්ප ටික හදාගත්තා. ඉතින් ගොඩක් රසයි වගේම ක්‍රිස්පි ගතියට තියෙනවා මේ විදිහට හදාගත්තා. මම එදා කළ පැණි අප්ප වීඩියෝ එක මෙහෙම එන්නේ නැහැ. ඒක ෆ්‍රයි පෑන් එකක හැදුවේ non stick පෑන් එකක. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් ලියන්න. ඒ වගේම ඔයා තාම අලුත් එක්ක ඉන්නම් මගේ channel එකට subscribe එකකුත් දාලා එකතු වෙන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක නැරඹුවට. ගිහින් එන්නම් සුබ දවසක් නිරෝගී දිව්‍යක් ඔයාලා සියලුම දෙනාට.